UK, Australia, USA වගේ රටක යුනිවර්සිටි එකකින් ලබා දෙන ඩිග්‍රී එකක්, MBA එකක්, MSc එකක් ලංකාවේදී කම්ප්ලීට් කරපු ස්ටුඩන්ට් කෙනෙක්ට IELTS නැතුව නිව්සීලන්ඩ් වල මාස්ටර්ස් කරන්න වීසා ලබා ගන්න පුළුවන්. ඒ වගේම ෆුල් ටයිම් වර්ක් කරන ගමන් ස්ටඩි කරන්න හැකියාව ලැබෙන අතරම මාස 12ක් වැනි කෙටි කාල සීමාවකදී ඩිග්‍රී එක කම්ප්ලීට් කරලා අවුරුදු 3ක් සඳහා පෝස්ට් ස්ටඩි වර්ක් වීසා ලබා ගන්න හැකියාව තියෙනවා. ෆැමිලි එකත් එක්ක එකවරම ඇප්ලයි කිරීමට අවස්ථාව ලැබෙන අතර හස්බන්ඩ්ට එහෙම නැත්නම් වයිෆ්ට නිව්සීලන්ඩ් වල වර්ක් වීසා එකක් ලැබෙනවා ෆුල් ටයිම් වර්ක් රයිට්ස් එක්කම. දරුවන්ට නොමිලේ අධ්‍යාපනය ලැබීමට අවස්ථාව ලැබෙනවා. ඒ වගේම වයස් සීමාවකින් තොරව නිව්සීලන්ඩ් වලට ස්ටුඩන්ට් වීසා ලබා ගැනීමේ හැකියාව ලැබෙන අතරම ඩිග්‍රී එකක් නැතුව ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එකක් සමග වර්ක් එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක්ට වුණත් නිව්සීලන්ඩ් වල මාස්ටර්ස් වලට ඇප්ලයි කිරීමට අවස්ථාව තියෙනවා. ඒ වගේම වර්ක් එක්ස්පීරියන්ස් එකෙන් ලබාගත්ත මාස්ටර්ස් ප්‍රෝග්‍රෑම් එකක් කම්ප්ලීට් කරපු කෙනෙක්ට ඩිග්‍රී එකක් නැති වුණත් මේ ප්‍රෝග්‍රෑම් එකට ඇප්ලයි කරන්න පුළුවන්.